ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම eketha YouTube channel එකේ Python වීඩියෝ පාඩම් මාලාවේ 11 වෙනි වීඩියෝ එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බොහොම පොඩි මාතෘකාවක්. ඒ තමයි බූලියානු දත්ත වර්ග ගැන. මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා මොනවද මේ බූලියානු දත්ත වර්ග කියන්නේ? ඒ වගේම බූලියානු දත්ත වලට උදාහරණ ප්‍රායෝගිකව පෙන්වන්නත් අපි සූදානමින් ඉන්නවා. ඉතින් ඔයාලා අපේ කලින් වීඩියෝස් බලන්න නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න කියලා ආරාධනා කරනවා. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. බූලියානු දත්ත වර්ගය කියලා කියන්නේ හරිම සරල දත්ත වර්ගයක්. මොකද බූලියානු දත්තයකට පිහිටන්න පුළුවන්. එහෙම නැත්නම් පවතින්න පුළුවන් අවස්ථා දෙකයි තියෙන්නේ. එකක් සත්‍ය අවස්ථාව, අනික අසත්‍ය අවස්ථාව. එහෙම නැත්නම් එක කියන අවස්ථාව, එහෙම නැත්නම් බිඳුව කියන අවස්ථාව. ඉංග්‍රීසියෙන් ඕක කිව්වොත් true කියන අවස්ථාවේ තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් false කියන අවස්ථාවේ තියෙන්න පුළුවන්. ඒ කියන්නේ සරලවම කියනවා නම් යම්කිසි ප්‍රෝග්‍රෑම් එකක බූලියානු දත්තයක් තියෙනවා නම් ඒ බූලියානු දත්තය තියෙන්න පුළුවන් ආකාර දෙකකට විතරයි. එක්කෝ ඒ බූලියානු දත්තය සත්‍ය අවස්ථාවේ තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ බූලියානු දත්තය අසත්‍ය අවස්ථාවේ තියෙන්න පුළුවන්. අපි මීට කලින් බූලියානු බීජගණිතය ගැන වීඩියෝ සීරීස් එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝස් බැලුවේ නැත්නම් උඩ වැටෙන කාඩ් එකෙන් ඒ වගේම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඒව බලලා ඉන්න කියලාත් ආරාධනා කරනවා. දැන් අපි බලමු කොහොමද බූලියානු දත්තයක් Python ප්‍රෝග්‍රෑම් එකක් ඇතුළේ තියෙන්නේ කියලා. හරි, වෙනද වගේම හිස් Python ගුණුවකින් තමයි අදත් අපි වැඩේ පටන් ගන්නෙ. මම කිව්වා බූලියානු දත්ත වර්ගයකට තියෙන්න පුළුවන් අවස්ථා දෙකයි කියලා. එක්ක true, එහෙම නැත්නම් false. හොඳට මතක තියාගන්න Python language එක ඇතුලේ මෙහෙම බූලියානු දත්ත වර්ගයක් ලියලා දක්වද්දී එහෙම නැත්නම් කෝඩ් කරද්දී true කියන වචනේ ලියන්නේ අනිවාර්යයෙන්ම capital T අකුරත් එක්ක RUE. ඔයාලට පේන්නේ නැති true කියන වචනේ ලියුවට පස්සේ එයා ඒක අඳුරගෙන තැඹිලි පාට කරනවා. ඒකෙන් කියන්නේ එයා අඳුරගත්තා මේ තියෙන්නේ true, එහෙම නැත්නම් බූලියානු දත්තයක් තමයි මේ තියෙන්නේ. ඒකේ අවස්ථාව true කියලා මෙයා අඳුරගත්තා. ඒකයි මේක තැඹිලි පාට වෙලා ඒ programming language එකෙන් මේක අඳුරගෙන. හරි. එතකොට හරිම සරලයි මේකේ. ඔයාලට පුළුවන් මේ දත්තය විචල්යකට මෙන්න මේ විදිහට සමාන කරලා තියාගන්න. හරිද? අපි තව විචල්යක් හදමු. y කියන එකක් තියෙනවා. එතන අපි false කියලා දත්තයක් හදන්න පුළුවන්. එතනත් ඔයාලා මතක තියාගන්න f අකුර capital විදිහට තමයි පාවිච්චි කරන්න ඕන. හරි. දැන් අපිට පුළුවන් මේ දත්තයක් කැමති විදිහට print කරන්න. මම print කියන එක දාලා print කරනවා x කියන කෙනාව. අපි මේක save කරමු. save කරලා ඉවර වෙලා run කරමු. ඔයාලට පේන්නේ නැති true කියන එක ඒ විදිහටම print වුණා, කිසි වෙනසක් නැහැ. ඔයාලා මෙතෙන්දි මතක තියාගන්න ඕන දේ තමයි බූලියානු දත්ත වර්ග තියෙන්නේ. බූලියානු දත්තයක් ගත්තට පස්සේ ඒකට පවතින්න පුළුවන් අවස්ථා දෙකක් විතරයි, true සහ false කියන අවස්ථා දෙක. ඒ වගේම මේක keyword එහෙම නැත්නම් මූල වදන් විදිහට භාවිතා කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන්ම capital T ඊට පස්සේ capital F භාවිතා කරන්න ඕන. හරි. දැන් ඔයාලට එන ප්‍රශ්නයක් තමයි මොකටද අපි මේ බූලියානු දත්ත භාවිතා කරන්නේ? ඇයි මේක අපිට වැදගත් වෙන්නේ? බූලියානු දත්තවල වැදගත්කම සහ ප්‍රායෝගික භාවිතය ගැන අපි ඉදිරි වීඩියෝස් වලින් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපි එතෙන්දී කතා කරනවා මේ බූලියානු දත්ත ආශ්‍රිතව තියෙන බූලියානු ගණිත කර්ම ගැන. ඒ වගේම තමයි අපි ඉදිරියේදී තව තීරණ ගැනීම පුනර්කරන වගේ තැන්වලදී මේ බූලියානු දත්ත කොහොමද භාවිතා වෙන්නේ, මොනවද මේ බූලියානු දත්ත වලින් තියෙන ප්‍රයෝජන කියලා කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඒ වීඩියෝස් එනකම් ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි නැවතත් මතක් කරනවා අපේ බූලියානු බීජගණිතය ගැන කතා කරපු අපේ වීඩියෝ series එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන්ම බලන්න. අපි complete වීඩියෝ series එකක් කරලා තියෙනවා බූලියානු බීජගණිතය සහ තාර්කික ద్వාර සම්බන්ධව. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මේ වීඩියෝ එකෙන් ඔයාලට වැදගත් දෙයක් තිබුණා නම් අනිවාර්යෙන්ම like කරන්න, යාළුවොත් එක්ක share කරගන්න. ප්‍රශ්න ගැටලු හැමදේම පල්ලෙන් comment කරන්න. ඔයාලගේ අදහස් පල්ලෙන් comment කරන්න මතක කරන්න එපා. අපේ social media links පල්ලෙහා තියෙනවා description එකේ. ඒ හැම එකක්ම follow කරන්න, අපිත් එක්ක එකතු වෙන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මම අයෂ්ඨානුක eketha YouTube channel එක වෙනුවෙන්.